කීබෝඩ් එක ඔන් කරගන්න. මේක මේ සින්ත් කියන කැටගරි එකේ තියෙනවා soft saw කියලා. මෙන්න මේ ආසන්න ටෝන් එකක් තමයි මේ සින්දුවේ ඔරිජිනල් සින්දුවෙත් යන්නේ. ඉතින් ඔය ඉස්සෙල්ලාම මේකේ දා නෝට් එක ගන්න ඕනේ. මොකද දා කියන ස්වරයෙන් තමයි මේ සින්දුව පටන් ගන්න. එතකොට මේ කී දෙක තුන වශයෙන් තියෙද්දි මෙන්න මේ දෙකක් තියෙන කී දෙක අතරේ මෙන්න මේ පළවෙනි කී එක යට තමයි මෙන්න මෙතන තමයි සා තියෙන්නේ හැමතැනම. දැන් මෙතනත් මේ දෙකෙන් පළවෙනි එකට යටින් සා. අන්න එහෙම තමයි සරිගම්පනිස හොයාගන්න පුළුවන් ලේසිම ක්‍රමය. ඉතින් සා රි ගා මා පා දා මෙන්න මේ නෝට් එකෙන් තමයි පටන් ගන්නෙ. ඉතින් මං වර දැන් ඔය ඔතන උඩ දැන් ඔයාලට වැටෙනවා නොටේෂන් එක. මෙන්න මේ ඒකේ තියෙන විදිහට ඉස්සෙල්ලාම දා නෝට් හතරක්. ඊට පස්සේ කොමල රි. ඒ කියන්නේ සා වලට උඩින් තියෙන මෙන්න මේ කළු නෝට් එක. ඊට පස්සේ නී. දා වලට පස්සේ නී. ඊට පස්සේ ගා උච්ච ගා. ඒ හැම එකකම හතර ගැහුවේ. ඔය මුලින්ම බලන්න. ඊට පස්සේ මේ නෝට් එකෙන් 12ක් වදිනවා. දැක්කද? එතකොට මෙන්න මේ විදිහට වදින්නේ. ඔන්න ඊට පස්සේ මෙන්න මේ විදිය. තමයි එන්නේ. සම්පූර්ණ සින්දුව ගහද්දි මෙන්න මේ විදිය. ඔන්න බලා ගන්න ආයි මුලින් ඉඳන්ම. ඔන්න ඔය විදිහට තමයි මේ සින්දුව ප්ලේ කරන්නේ.